සුබ දවසක් වේවා සියලු දෙනාටම. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Gmail account එක ෆෝන් එකෙන් හදන්න කියලා. මුලින්ම Gmail icon එක උඩ ටච් කරන්න. ඊට පස්සේ උඩ තියෙනවා profile icon එක උඩ ටච් කරන්න. ඊට පස්සේ යට තියෙනවා add another account ටච් කරන්න. ඊට පස්සේ Google ටච් කරන්න. ඊට පස්සේ යට තියෙනවා create account ටච් කරන්න. ඊට පස්සේ තියෙනවා from my personal use කියලා. එතන ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ first name එක දෙන්න. ඊට පස්සේ surname එක දෙන්න. ඊට පස්සේ මෙයාට next තියෙනවා next button එක ඔබන්න. ඊට පස්සේ ඔයාගේ birthday එක දෙන්න. මුලින්ම දිනේ දෙන්න. ඊට පස්සේ මාසෙ දෙන්න. ඊට පස්සේ වර්ෂය දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා ප්‍රීමේල්ද මේල්ද කියලා අහනවා. ආ ප්‍රීමේල් නම් ප්‍රීමේල් දෙන්න, මේල් නම් මේල් දෙන්න. ඊට next ඔබන්න. ඊට පස්සේ ඔයාට ඔයාගේ මේ Gmail එක සිලෙක්ට් කරන්න එනවා. ඊට පස්සේ මේ දෙන එක ඔබන්න. next කරන්න. ඊට password එකක් දාන්න ඕන. මේකට strong numbers and symbol password එකක් දාන්න ඕනේ. මුලින්ම අපි password එකක් දාමු. මේ password එක ගහගත්ත පස්සේ next button එක තියෙනවා. next button එක press කරන්න. ඊට පස්සේ ඔයාගේ phone number add කරන්න එනවා. ඔයාගේ phone number add කරන්න. බිංදුව නොගහ phone number add කරන්න. ඊට පස්සේ phone number එක ඊට පස්සේ next කරන්න. ඊට next කරන්න. ඊට පස්සේ යට තියෙනවා යට කියලා I active වන්න. හරි දැන් අපි සාර්ථකව Gmail account එක ෆෝන් එකෙන් හදලා ඉවරයි.